ආයිබෝවන් ඔයාව අපේ YouTube channel එකට බොහොමත්ම ආදරෙන් පිළිගන්නවා. ඔන්න අද අපි තෙල් අඩුවෙන්ම පාවිච්චි කරලා වෙනස්ම රසකට හාල්මැස්සො තෙල් දාන හැටි කියන්නයි යන්නේ. එහෙනම් අපි බලමු ඒක කොහොමද හදාගන්නේ කියලා. ඒක හදාගන්න මුලින්ම මම මේ වගේ ඇතිලියක් අරගෙන ඒකට ඔලු කඩලා හොඳට හොදලා අරගත්ත හාල්මැස්සො ග්‍රෑම් 50ක් මේ විදිහට එකතු කරගන්නවා. ඊළඟට ඒකට හීනියට ලියාගත්ත බීලුණු ගෙඩි භාගයක්, ලියාගත්ත මාළු මිරිස් කරලක්, රම්පේ කරපිංච ටිකක්, හීනියට ලියාගත්ත අමු මිරිස් කරලක් පිළිවෙලින් මම එකතු කරගන්නවා. ඊට පස්සේ මේකටම කෑලි මිරිස් තේ හැන්දක්, මිරිස් කුඩු තේ හැන්දක්, ලුණු කුඩු තේ හැඳි කාලක් මම දාගන්නවා. හරි, මේ ඔක්කොම දාගෙන ඉවර වුණාට පස්සේ මේකට මම වතුර කෝප්ප කාලකුත් එකතු කරගන්නවා. දැන් අපි මේ ඔක්කොම ටික හොඳට මිශ්‍ර වෙන විදිහට හැන්දකින් මේ වගේ කලවම් කරගන්න ඕනේ. කලවම් කරගෙන අපි මේක ලිපෙන් තියාගන්න අරන් යමු. ඊළඟට ලිපේ ගින්දර අඩුවෙන් තියාගෙන ඇතිලිය පියනකින් වහලා හාල්මැස්සො ටික තැම්බෙනකන් විනාඩි 5ක් විතර මෙහෙම තියාගන්න. විනාඩි 5කට විතර පස්සේ මම මේ විදිහට මේකේ පියන ඇරලා ඔක්කොම ටික එකපාරක් හොඳට කලවම් කරගන්නවා. දැන් නම් අපි දාපු වතුර ටික ඔක්කොම හිඳිලා හාල්මැස්සො ටිකත් ගානට තැම්බෙලා තියෙන්නේ. ඊළඟට මම මේකට පොල් තෙල් තේ හැන්දක් මේ විදිහට එකතු කරගන්නවා. එකතු කරගෙන හාල්මැස්සො එක ඒකත් එක්ක හොඳට කලවම් කරගන්න. කලවම් කරගෙන ඉවර වෙලා තවත් විනාඩි 3ක් විතර මේ විදිහට හාල්මැස්සො එකට ටෙම්පරාදු වෙන්න දෙන්න. විනාඩි 3කට විතර පස්සේ අපි ආයෙත් මේ ටික හොඳට කලවම් කරගමු. දැන් නම් හාල්මැස්සො ටික හරි ගානට ටෙම්පරාදු වෙලා තියෙන්නේ. මම දැන් ලිප ඕෆ් කරලා මේක ලිපෙන් බා ගන්නවා. ඊට පස්සේ මම මේ ටික මේ විදිහට වෙනම දීසියකට අයින් කරගන්නවා. මේ තියන්නේ ඒ විදිහට අපි තෙල් අඩුවෙන් පාවිච්චි කරලා තෙල් දාගත්ත රසම රස හාල්මැස්සො. බලන්න යාළුවනේ, දැක්කහමත් කන්න ආස හිතෙන විදිහට ඒ ටික කොච්චර ලස්සනට අපි හදාගෙන තියෙනවද කියලා. ඔයාලත් එහෙනම් මේ ක්‍රමයට හාල්මැස්සො තෙල් දාලා රස අපිටත් කියන්න. ඒ වගේම මේ වීඩියෝ එක ගැන ඔයාලගේ වටිනා අදහස් පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඒවා තමයි අපිව දිරිමත් කරන්නේ. එහෙනම් තවත් මෙවැනිම රසබර වීඩියෝ එකකින් හමු වෙනකන් ගිහින් එන්නම්.